හායි මම ජනිත්. ඉතින් අදත් ඔයාලා එකතු වෙලා ඉන්නේ ටිකක් විදිහේ වෙනස් මාතෘකාවක් ගැන බලන්න. වෙනස් කියන්නේ දැන් මෙච්චර දවසක් මම ඔයාලට එක එක જાතියේ මැටීරියල්ස් ගෙනල්ලා පෙන්නුවා. එතකොට කළු පාට පැන්සල් වර්ග ගෙනල්ලා පෙන්නුවා. ඒ වගේම ලෝකේ හොඳම චාකෝල් එක ගෙනල්ලා පෙන්නුවා. තව මේ වගේ ගොඩක් දේවල් ගෙනල්ලා පෙන්නුවා සහ ගෙනල්ලා පෙන්නපු නැති මගේ ළඟ තියෙන දේවලුත් තියෙනවා. ඉතින් අද අපි බලන්න යන්නේ මගේ ළඟ තියෙන මේ පැන්සල් වලින් මට පාවිච්චි කරන්න පුළුවන් කළු පාට පැන්සල මොකක්ද කියන එක බලන්න. වීඩියෝ එකට යන්න කලින් ඔයාලට දෙයක් මතක් කරන්න තියෙනවා. ඒ තමයි ඔයාලා දන්නවා ඇඩ්මෙත් ස්ටුඩියෝස් ක්ලාස් එක පටන් අරගෙන තියෙන්නේ. ඉතින් ඔයාලා තාම පරක්කු නැහැ. තාමත් ඔයාලට ජොයින් වෙන්න පුළුවන් ක්ලාස් එකට. මොකද එක දවසක් වගේ තමයි කෙරුණේ ක්ලාස් එක. ඒ නිසා ඔයාලට තාමත් ක්ලාස් එකට ජොයින් වෙන්න පුළුවන් chance එක තියෙනවා. ඒ වගේම ඔයාලට රෙකෝඩින්ග්ස් හම්බ වෙනවා ක්ලාස් එක ඇතුලේ කරන හැම එකකම. clear recordings YouTube හරහා තමයි recordings ටික දෙන්නේ. ඒ නිසා ඔයාලට YouTube package එකක් through වැඩිපුර data පුච්ච ගන්න නැතුව ඔයාලගේ recordings බලන්නත් හැකියාව තියෙනවා. ඉතින් අන්න ඒ නිසා ඔයාලට තාමත් පුළුවන් class එකත් එක්ක එකතු වෙලා ඔයාගේ drawings තව දුරටත් හදාගන්න. ඒ කියන්නේ ඔයා තාමත් කොටු ගහනවා නම්, ඔයා තාමත් trace කරනවා, කොටින්ම කිව්වොත් cheat methods පාවිච්චි කරනවා නම් cheat methods කියන දන්නේ නැත්නම් දැම්ම මම මීට කලින් කරපු වීඩියෝ එක ගිහිල්ලා බලලා එන්න. අන්න ඒකෙන් ඔයාලට බලා ගන්න පුළුවන් මොනවද cheat methods කියන්නේ කියලා. ඉතින් ඔයා තාමත් cheat methods පාවිච්චි කර චිත්‍ර අඳින කෙනෙක් නම් ඔයාට පුළුවන් අපේ ක්ලාස් එකත් එක්ක join වෙලා මාත් එක්ක චිත්‍ර ඇඳලා free hand චිත්‍ර අඳින විදිය ඉගෙන ගන්න. කැමති කෙනෙක් ඉන්නවා නම් තාමත් පරක්කු නැහැ. අලුත් ක්ලාස් එකට ඔයාලට join වෙන්න පුළුවන්. එහෙනම් අපි ඉක්මනටම යමු කළු පාට පැන්සල මොකක්ද කියලා බලලා එන්න. අපි එහෙනම් වැඩේ පටන් ගන්න කලින් බලලිමු මොනවද අපේ ගාව තියෙන පැන්සල් කියලා. ඉතින් මේ පැන්සල් ටික තමයි මගේ ගාව තියෙන්නේ. මම ඔයාලට රිවිව් කරපු පැන්සල් තියෙනවා. ඒ වගේම තමයි රිවිව් කරපු නැති පැන්සල් තියෙනවා. ඉතින් මෙන්න මේ පැන්සල ඔයාලට ගොඩක් මතක ඇති. මේක තමයි කොන්ටේ පැරිස් කියන පැන්සල. made in France. පේනවනේ ගහලා තියෙනවා. ඉතින් මේක වෙන්න ඕනේ මගේ ළඟ තියෙන කළු පාටම පැන්සල. අපි ටෙස්ට් කරලා බලමු මේකද කළු පාටම පැන්සල කියලා. ඉතින් මට දැනෙන විදියට තමයි මම මේ තියලා තියෙන්නේ. මේක සාප්‍රි කියලා පැන්සලක්. මම ඔයාලට තාම මේක ගෙනල්ලා පෙන්නුවේ නෑ. මට මේක ඇත්තටම ලෝකල් මාකට් එකේ හම්බ වුණේ. මේක හම්බ වුණේ මම ජීවත් වෙලා ඉන්න ප්‍රදේශයෙන්මයි. ඉතින් ඒ කියන්නේ මේ ඈත දුර පැතිවලත් මේවා ඇති. ඒකත් ටිකක් කළු පාටයි. එතකොට මෙන්න මේ පැන්සල මේක ඔයාලා හැමෝම දන්න ලෝකේ හොඳම චාකෝල් පැන්සල කියලා නම් දරලා තියෙන ජෙනරල්ස් චාකෝල් පෙන්සිල් එක. මේක එක්ස්ට්‍රා සොෆ්ට් පැන්සල. තුඩ කැඩිලා අලවලා තියෙන්නේ. එතකොට මෙන්න මේක මං ඔයාලට කාලයකට කලින් ලොකු බොක්ස් එකක පෙන්නවා ඩර්වන් සොෆ්ට් පැස්ටල් සෙට් එකක්. මේ ඒ පැස්ටල් සෙට් එකෙන් ගත්ත සොෆ්ට් පැස්ටල් එක අයිවරි බ්ලැක් එක. ඉතින් මම මේකත් අද ගත්තා මෙතන වැඩේට. මොකක්ද කළුම පැන්සල කියලා බලන්න. මෑතකම මම ඔයාලට ගෙනල්ලා පෙන්නපු වින්සන් නිව්ටන් 8B පැන්සලක් තමයි මේ තියෙන්නේ. ඒකත් බලමු අපි මොකක්ද කියලා. එතකොට අපේ ග්‍රැෆයිට් නියෝජනය කරන්නේ අන්න ඒ 8B පැන්සල. එතකොට මෙන්න මේ පැන්සල් වලින් තමයි අපි සම්පූර්ණම වැඩේ කරලා බලන්න හදන්නේ. ඉතින් මෙන්න මේ පැන්සල් වලින් තමයි අපි මේවා කොහොමද කියලා බලන්න හදන්නේ. ඉතින් ඉක්මනටම බලමු ඒක. මුලින්ම මම ග්‍රැෆයිට් පෙන්සිල් එක ගන්නවා. මොකද මම දන්නවා ඒක තමයි මෙතන තියෙන අඩුම වැලියු එකේ පැන්සල. ඒ වගේම තමයි ග්‍රැෆයිට් කලර් එක තියෙන්නේ මේකේ. ඒ කියන්නේ අලු වර්ණයක් තමයි තියෙන්නේ. කොටුවක් ඇඳලා මම මේ විදියට ගා ගන්නවා අපේ ටෙස්ටින් එක කරන්න. මම චූටියට ලියාගත්ත කෝඩ් එකක් විදියට වින්සන් නිව්ටන් 8B කියලා. අඳුර ගන්න ලේසිනේ. එතකොට මේ අපේ ඩර්වන්ට් සොෆ්ට් පැස්ටල් එක. ඩර්වන් පැස්ටල් අයිවරි බ්ලැක් කියලා මම ලියාගත්තා. කෝඩ් එකක් විදිහට ලියාගත්තා. ඔයාලට පේනවා ඇතිනේ.
මේ තමයි අපේ ජෙනරල්ස් චාකෝල් එක්ස්ට්‍රා සොෆ්ට් එක 6B පැන්සල. මේ තියෙන්නේ අර සාප්‍රී කියන චාකෝල් පෙන්සිල් එක ගොඩක් කළු පාටයි. මම මේ කලින් වතාවක ඇත්තටම ටෙස්ට් කරා ඔයාලට පෙන්වන්න තමයි මේ විදියට ගෙනල්ලා පෙන්වන්නේ. හැබැයි මේක ගෑවෙනවා ටිකක් හොරයි, ටිකක් තදයි පැන්සල. ජෙනරල්ස් එක වගේ නේ, ජෙනරල්ස් එක බටර් වගේ ගෑවෙනවානේ. එතකොට මේ තියෙන්නේ කොන්ටේ පැරිස් එක අපේ අවසාන පැන්සල. කොන්ටේ පැරිස් එක තමයි ඇත්තට මගේ ගාව තියෙන කළුම කළු පාට පැන්සල. ඔයාලට සාමාන්‍ය චූටි වෙනසකින් බලා ගන්න පුළුවන් වේවි. ඩර්වන් පැන්සලේ ඉඳන් මෙන්න මේ කොන්ටේ පැරිස් පැන්සලට යනකම් තියෙන වැලියුස් බොහෝම පුංචි වෙනසකින් තමයි වෙනස් වෙන්නේ. නමුත් ඊටමත් පොඩි වෙනසක් හරි මේකේ තියෙනවා. ඒ කියන්නේ චූටි වෙනසකින් මේ දේවල් වෙනස් වෙලා තියෙනවා. ඉතින් අන්තිමට හරි කියන්න ඕන මම මේ වැඩේට පාවිච්චි කරේ මොන්ට් මාටේ ස්කෙච් බුක් එක. මම ඔයාලට ඒකත් පෙන්නුවා. මම මේ හැම එකම වගේ කාඩ්ස් දාලා තියන්නම්. එතකොට ඔයාලට මේවා බලන්න පුළුවන්. මේ පොත නියමයි, ස්කෙචින් වලට කියලා වැඩක් නැහැ. GSM 110ක කඩදාසි තමයි මේ පේපර් එකේ තියෙන්නේ. මම අංක කරගන්නවා උඩේවට අනුව පල්ලෙහායව. ඔයාලා මේකෙන් බලා ගන්න අපේ ෂේඩ් එකක් යනකොට අතේ බර අඩු කරලා අඳිනකොට කොහොමද තියෙන්නේ කියලා. ඉතින් අපි ක්ලෝස් අප් ලුක් එකක් බලමු මේවා කොහොමද තියෙන්නේ කියලා. චූටි වෙනසකින් තමයි වෙන් වෙන්නේ. මේ බලන්න පොඩි වෙනසකින් වෙන් වෙන්නේ. ඔක්කොම කළුම කළු පාට පැන්සල් ටික කළුම කළු පාටයි. ඉතින් ඔයාලට පේන්නේ නැති සමහර පැන්සල් අපිට අත බර අඩුවෙන් පාවිච්චි කරන්න අමාරුයි. සමහර පැන්සල් අපිට හොඳට අත බර අඩු කරලා පාවිච්චි කරන්න පුළුවන්. ඒකත් පොඩ්ඩක් නෝට් කරලා තියාගන්න. අන්න හරි. ඒ ඔයාලා බැලුවේ කළුම කළු පාට පැන්සල මොකක්ද කියලා. ඔක තමයි මගේ ගාව තියෙන කළුම කළු පාට පැන්සල. ඉතින් ඔයාලා දැනටමත් දන්නවා කළුම කළු පාට පැන්සල මගේ ගාව තියෙන එක කොන්ටේ පැරිස්. මේවා මතක තියාගන්න. ඔක්කොම පැන්සල් නමුත් එකින් එකට වෙනස් මාධ්‍යයන් තියෙන්නේ. ඉතින් මෙන්න මේ වෙනස් මාධ්‍යයන්ගෙන් කළු පාටම පැන්සල තමයි කොන්ටේ පැරිස් කියලා කියන්නේ. ඉතින් හැම එකක්ම කරට කර තියෙන්නේ. එකකට එකක් ගෙනියන්නේ චූටි වෙනසක්. ඉතින් අර ග්‍රැෆයිට් පැන්සල නම් එච්චරම කළු පාට නැහැ. ඒක පියෝ ග්‍රැෆයිට් පැන්සලක් නිසා තමයි ඒක එච්චරටම කළු පාට නැත්තේ. ග්‍රැෆයිට් වල තියෙන කළු පාට නෙවෙයිනේ. ග්‍රැෆයිට් වර්ණය. ඉතින් ග්‍රැෆයිට් චිත්‍ර අපි අඳින්න ඕනේ ග්‍රැෆයිට් වර්ණය තියාගෙන නැතුව වෙන මීඩියම් මික්ස් කරගෙන ඒක ජෑම් කරගන්නවට මම නම් කැමති නැහැ. ඉතින් ඒ ගැනත් අපි ඉස්සරහට අපේ වීඩියෝස් වල කතා කරමු මික්ස් මීඩියම් ගැන එහෙම. ඉතින් මෙච්චර වෙලා මේ වීඩියෝ එකත් එක්ක එකතු වෙලා හිටපු ඔයාලා මේ මීඩියම් සෙකින් එකට කවලම් කරලා පාවිච්චි කරලා ඇති. එහෙම පාවිච්චි කරපු කෙනෙක් ඉන්නවා නම් ඒ කවලම් කරලා පාවිච්චි කිරීමේදී ඔයාලට ඇතිවෙච්ච ගැටලු ඒ වගේම තමයි ඔයාලගේ එක්ස්පීරියන්ස් එක පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න. එතකොට අපේ චිත්‍රාන්දින අනිත් යාළුවන්ට දැනගන්න පුළුවන් මොන වගේ හැකියාවක්ද මේ පැන්සල් වල තියෙන සහ මොන වගේ නොහැකියාවක්ද මේ පැන්සල් අතර තියෙන කියලා. ඉතින් මේ අතර තියෙන සහ සංයෝජන එහෙම නැත්නම් මේවා කොච්චර හොඳට එකතුව වැඩ කරනවද කියන එක අපි තවත් වීඩියෝ එකකින් බලමු. එහෙනම් මම ගිහිල්ලා එන්න ටටා බයි. ඔයාලා හැමෝටම ආයුබෝවන්. මම ජනිත්.